ආයුබෝවන්, අපේ අලුත් වීඩියෝ විදිහට අපි අරන් ආවේ 2025 සිංහල අලුත් අවුරුදු නැකත් චාරිත්‍ර ඇතුළත් නැකත් සීට්ටුවයි. මෙම සියලුම නැකත් වේලාවන් සකස් කර ඇත්තේ සංස්කෘතික දෙපාර්තමේන්තුවේ අනුග්‍රහය ඇතිව සිංහල අවුරුදු නැකත් කමිටුව විසින් බව මුලින්ම සඳහන් කළ යුතුයි. නව සඳ බැලීමට අභිනව චන්ද්‍ර වර්ෂය සඳහා මාර්තු මස 30 වන ඉරිදා දිනද, අභිනව සූර්ය වර්ෂය සඳහා මැයි මස පළවන බ්‍රහස්පතින්දා දිනද නව සඳ බැලීම මැනවි. පරණ අවුරුද්ද සඳහා ස්නානයට අප්‍රේල් මස 13 වන ඉරිදා දින දිඹුල්පත් යුෂ මිශ්‍ර නානුගා ස්නානය කොට ඉෂ්ට දේවතා අනුස්මරණයෙහි යෙදී වාසය මැනවි. අලුත් අවුරුදු උදාව අප්‍රේල් මස 14 වන සඳුදා දින පූර්ව භාග 3:21ට සිංහල අලුත් අවුරුදු උදා වේ. පුණ්‍ය කාලය අප්‍රේල් මස 13 වන ඉරිදා අපර භාග 8:57 සිට පසුදා එනම් 14 වන සඳුදා පූර්ව භාග 9:45 දක්වා පුණ්‍ය කාලය බැවින් අප්‍රේල් මස 13 වන ඉරිදා දින අපර භාග 8:57ට පළමුව ආහාර පාන ගෙන සියලු වැඩ අත්හැර ආගමික වතාවත්වල යෙදීමද පුණ්‍ය කාලයේ අපර කොටස තුල එනම් අප්‍රේල් මස 14 වන සඳුදා පූර්ව භාග 3:21 සිට පූර්ව භාග 9:45 දක්වා කාලය තුල පහත දැක්වෙන අයුරින් ආහාර පිසීම, වැඩ ඇල්ලීම, ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය ආදී නැකත් චාරිත්‍ර විධි ඉටු කිරීමද මැනවි. ආහාර පිසීම අප්‍රේල් මස 14 වන සඳුදා පූර්ව භාග 4:04ට තඹ වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා ලිප් බැඳ ගිනි මොලවා කිරිබතක්ද කැවිලි වර්ගයක්ද දී කිරි සහ විලඳද පිළියෙල කරගනු මැනවි. වැඩ ඇල්ලීම, ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය. අප්‍රේල් මස 14 වන සඳුදා පූර්ව භාග 6:44ට මුතු හා ශ්වේත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා සියලු වැඩ අල්ලා ගනුදෙනු කොට ආහාර අනුභව කිරීම මැනවි. හිස තෙල් ගෑම. අප්‍රේල් මස 16 වන බදාදා දින පූර්ව භාග 9:04ට පච්ච වර්ණ හෙවත් කොළ පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී උතුරු දිශාව බලා හිසට කොහොඹ පද්ද පයට කොළොන් පද්ද තබා කොහොඹ පත් යුෂ මිශ්‍ර නානු හා තෙල් ගා ස්නානය කිරීම මැනවි. රැකී රක්ෂා සඳහා පිටත්ව යෑම. අප්‍රේල් මස 17 වන බ්‍රහස්පතින්දා පූර්ව භාග 9:03ට රන්වන් පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී කිරිබතක් හා එළකිරි මිශ්‍ර කැවිලි වර්ගයක් අනුභව කර උතුරු දිශාව බලා පිටත්ව යෑම මැනවි. පැළ සිටුවීමට අප්‍රේල් මස 18 වන සිකුරාදා පූර්ව භාග 10:16ට විචිත්‍ර වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී නැගෙනහිර දිශාව බලා පැළ සිටුවීම මැනවි. පහත සේවාවන් ගැන වැඩිදුර තොරතුරු ලබා ගැනීම සඳහා 077 943 74 78 අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. ප්‍රභාෂී නැකත් සේවය ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ ඔබට අවශ්‍ය ඕනෑම නැකතක් පහසුවෙන් සාදවාගත හැක. ප්‍රභාෂී පොරොන්දම් සේවය ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ පොරොන්දම් පරීක්ෂාව පහසුවෙන් සිදු කරවා ගත හැක. ප්‍රභාෂී වාස්තු උපදේශන සේවය දිවයින පුරා සිදු කරන ස්ථානීය පරීක්ෂාව සහ ඔන්ලයින් උපදේශන සේවාව. ප්‍රභාෂී හඳහන් සේවය ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ ඔබගේ හඳහන සාදවා ගැනීම සහ පලාපල බලා ගැනීම පහසුවෙන් සිදු කරවා ගත හැක. 2025 සිංහල අලුත් අවුරුදු නැකත් චාරිත්‍ර අඩංගු වීඩියෝව තමයි ඔබ මේ නැරඹුවේ. මේ වගේ වීඩියෝ දිගටම නරඹන්න අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. තවත් වීඩියෝවකින් ඉක්මනින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්..